හරි. අද කතා කරන්න යන්නේ මෙන්න මේ මෆින් බන්ටි නේද? බට්ටි. මෆින් බට්ටි කියන මෙන්න මේ චුට්ටක්. ස්පොන්ජි වලට මෆින් කියලා දාගෙන ඉතින් ඇක්සන්ට් එක අනුව වෙනස් වෙනවා. ඉතින් ඔක්කොම එකයි තමයි ස්පොන්ජි කප් කේක් මෆින් කිව්වත් මේ ඔක්කොම එක තමයි. ඉතින් ඇක්සන්ට් එක රට අනුව ඔය කියන නම් පොඩ්ඩක් වෙනස් වෙනවා. අපි කාලා බලමු ඉතින් වැඩි කතා කරන්න නැතුව. 12ක් තියෙනවා. ඔව්, 12ක් තියෙනවා, රුපියල් 200යි. 200යි ගාන. රහ කොහොමද දන්නේ නැහැ? ඔය හදලා තියෙන්නේ කවද්ද? දෙසැම්බර්. 2025 දෙසැම්බර් 8 හදලා තියෙන්නේ, එක්ස්පයර් වෙන්නේ 30. දවස් 20ක් වගේ තියෙන මම පුළුවන්. කඩනවා මැසිව් අන්බොක්සිං එක. ඔව්, කැඩෙන්නේ නැද්ද? දැන් නෑ ඇලන් කී එකක් තියෙන ඒවා එකකින්වත් දාලා කඩමු. මම හදද්දි ඒක ක්ෂණිකට කඩා ගන්න පුළුවන් විදිහට හදන්න. හරි, එකක් අරන් අපි ටෙස්ට් කරලා බලමු. ප්‍රයිස් එක මෙච්චරයි. මේක පෙන්නන්න ඔයා මේ පැත්ත පෙන්නන්න. අන්න. කන්න කලින් පෙන්නන්න ඒක. මං තව එකක් අරන් පෙන්නන්න. හරියට. හොඳයිද රා? සාමාන්‍යයෙන් ඉතින් කන ස්පොන්ජි රහම තමයි. එහෙම තියෙන්නේ. අර තෙල් ගතියක් එහෙම නැහැ. මෙන්න මෙහෙම තියෙන්නේ. ඔන්න මෙහෙම. මෙහෙම ඔන්න ඔහොම ඔන්න ඔහොම කරාට පස්සේ ඔන්න නිකන් ස්පොන්ජ් තමයි ඉතින්. ඒක කටට කත හැකි. ආ. තුන් ඒක කටට කත හැකි මේ තෙල් රහක් නැහැ. සාමාන්‍යයෙන් ඉතින් අර නෑ ස්පොන්ජ් වල 50 60 විතර ගන්න තියෙන ස්පොන්ජි එන රහම තමයි තියෙන්නේ. නෑ හැබැයි හොඳ ෆ්‍රෙෂ් ගතියක් තියෙනවා. ෆ්‍රෙෂ් ගතියට තියෙනවා. ස්පොන්ජ් රහම තමයි එන්නේ.